ඉතින් වෙනද වගේම ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ අපේ YouTube channel එකේ තියෙන තවත් Free Fire ගැන වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ අපි කතා කරන්න යන්නේ අලුත් අප්ඩේට් එකෙන් පස්සේ එන lag එක කොහොමද අඩු කරගන්න කියලා. ඉතින් අද ගෙනලා තියෙන options ටික ඔයාගේ PC එකට Android Emulator එකට Android OS එකට වගේම mobile phone එකටත් ඔයාලට try කරලා බලන්න පුළුවන්. ඉතින් මේකේ main part එක වෙන්නේ Android OS වලට. විශේෂයෙන්ම අපි use කරන Drock OS, Phoenix OS, Prime OS වගේ OS වලට. ඉතින් වීඩියෝ එකකින් අපි සම්පූර්ණ විස්තරය කතා කරමු. මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. එහා පැත්තේ bell icon එක click කරොත් මේ වගේ වීඩියෝස් ඔයාලගේ ළඟට පෙනෙන්න ගැනීම හැකියාවක් තියෙනවා. අපි යමු අද වීඩියෝ එකට. ඉතින් අර ඉස්සෙල්ලාම කියන්න ඕන මම පාවිච්චි කරන device එක මෙතනදී Drock OS එක. ඉතින් මේ Drock OS එක latest version එක Drock OS Michael Jackson version එක. ඉතින් පළවෙනි tip එක විදිහට මම කියන්නේ ඔයාගේ PC එකට suitable වෙන Android OS එකක් ඔයා ඉස්සෙල්ලාම install කරගන්න. ඉතින් මම recommend කරන්න ඔයාලට Drock OS එක latest updates එන active OS එකක් විදිහට අපිට Drock OS එක හදන්න පුළුවන්. ඉතින් YouTube එකේ Drock OS කියලා search කරොත් ඔයාලට ඕන තරම් tutorials බලාගන්න හැකියාවක් තියෙනවා. Tip number 2. ඉතින් මේක ඇත්තම කියනවා ඔයාගේ setting වලින්ම හදන්න ඕන option එකක්. ඉතින් ඔයා ඉස්සෙල්ලාම යන්න ඕන ඔයාගේ developer options වලට. ඉතින් developer options option එක ඔයාගේ නැත්නම් ඔයාලට පුළුවන් about OS ගිහිල්ලා build number කියන එකට 7 පාරක් tap කරලා මේ developer options කියන එක unlock කරගන්න. ඉතින් මේක යන්න මේකට ඇවිල්ලා මේකේ පල්ලෙහාටම යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් Windows animation scale කියලා options කීපයක් තියෙනවා. මේ scales ගැන options කීපයක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් අපි කරන්න ඕනේ මේ ටික off කරගන්න. මොකද මේක එතකොට usage time එක ගොඩක් අඩු වෙනවා. ඒකෙන් මේ lag එක කියන එකත් අඩු වෙනවා. ඉතින් ඊට අමතරව මම කියන්න ඕනේ මේක ඔයාගේ PC එකේවත් phone එකේවත් තියෙන ප්‍රශ්නයක් නෙමෙයි. මේක සාමාන්‍යයෙන් ඕනම game එකක අප්ඩේට් එකක් ආවම මේජර් අප්ඩේට් එකක් ආවම පොඩි ලැගී ගතියක් කියන එක සාමාන්‍ය දෙයක්. ඉතින් මේක ගොඩක්ම බලපාන්නේ low end devices වලට. ඉතින් මෙතන තියෙන මේ animations තුනම අනිවාර්යයෙන්ම මේ විදිහට off කරගන්න. මේ විදිහට ඔයා මේක off කරගන්න. ඊට පස්සේ මෙතන options ටික ඔයාලට කරන්න තියෙන්නේ එච්චරයි. tip number 3 එක තමයි ඔයාලට application එකක් use කරලා ඔයාගේ processor එකේ සහ RAM එකේ settings ටික customize කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මම ඔයාලට ගෙනල්ලා තින්නේ මේ Lspeed application එක සහ performance 2 එක කියන application එක. ඉතින් මගේ channel එකේ ඉඳන් ඔයා ඉස්සලා ඉඳන් හිටපු කෙනෙක් නම් ඔයාලා දන්නවා මේ app දෙකේ මොනවද කරන්න කියලා. ඉතින් ඉස්සෙල්ලාම අපි බලමු Lspeed app එක ගැන. ඉතින් මේ app එක ඔයාලට download කරගන්න පුළුවන් Drock store එකෙන් හා මම පල්ලෙහාට comment section එකේ දීලා තියෙන link එක හරහා ඔයාලට මේක download කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන පාවිච්චි කරන මගේ i3 laptop එක මේ වලට ටික කරගන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට සාමාන්‍ය application එකක් මේක. ඉතින් ඔයා ඉස්සෙල්ලාම මේකේ මේ profiles කියන option එකට ගිහිල්ලා මෙන්න මේ performance කියන එකට click කරගන්න. ඉතින් මම දැන් තමයි performance mode එකේ ඉන්න හින්දා මගේ script මුකුත් run වෙන්නේ නැහැ. ඉතින් ඔයා performance mode එක දාලා බලන්න. ඔයාගේ lag ගතිය ඇත්තම කියනවා ගොඩක් දුරට අඩු වෙයි. ඉතින් එහෙම කළත් ඔයාලට වෙනසක් වෙන්නේ නැත්නම් ඔයා පුළුවන් ඔයාගේ PC එක restart කරන්න. ඔයාලට පුළුවන් මේ profiles එකිනෙක මාරු කරලා බලන්න. උදාහරණයක් විදිහට balance battery කියන options වල ගිහිල්ලා බලන්න. සමහර විට lag ගතිය ඔයාගේ reduce වෙන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි කතා කරන්න යන්නේ performance tweak application එක ගැන. ඉතින් මේවට බලා ගන්න පුළුවන්න්නේ ඒ application එක. ඉතින් මේකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ CPU governor කියලා option එකක් තියෙනවා. ඉතින් මෙතනත් තියෙන්නේ අර වගේම set එකක්. ඉතින් මෙතනත් ඔයාලට performance select කරගන්න සිද්ධ වෙනවා අරකේ select කරපු විදියටම. ඉතින් ඔයා Lspeed එකේ battery select කරා නම් ඔයාලට මෙතන power save select කරන්න පුළුවන්. ඉතින් performance select කරා නම් මෙතන performance script එකට අනිවාර්යයෙන්ම දෙන්න. හරි ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතන බලා ගන්න පුළුවන් minimum frequency සහ maximum frequency කියලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයා minimum frequency එකට ඔයාගේ උඩම තියෙන value එක දෙන්න. ඊට පස්සේ maximum frequency එකටත් ඔයාගේ උඩම තියෙන value එක දෙන්න. ඉතින් සමහරවිට මේ options වෙනස් නොවෙන්න පුළුවන් මගේ වෙන විදියට. ඉතින් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක system එක ඇතුලෙන් change වෙනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන ඉරි තුනක් තියෙනවා. ඉතින් මේක ඇතුලට යන්න මේක ඇතුලට ගිහිලා මේකේ settings කියලා තියෙනවා. ඉතින් මේක ඇතුලට ගිහිල්ලා මේ apply on boot කියන එකට click කරලා මෙතන ඔයා දෙන්න ඕනේ මේ CPU කියන එක ටික් එක. ඊට පස්සේ මෙතන okay දීලා ඔයාට තියෙන්නේ ඔයාගේ close button එකට click කරන්න. ඉතින් මේ settings ටික හදන්න මේ app දෙකේ මේ app දෙක ගැන කිව්වොත් මේක පට්ටම powerful apps දෙකක්. ඔයාගේ lag එක හදන්නමයි ඔයාගේ performance හදන්න ඔයාගේ FPS එක up කරගන්නයි මේ apps දෙක ඔයාලට ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් tip number 3 එකේ මම කියන්නේ FPS count එක ගැන. ඉතින් මේ FPS count එක නිසා සමහරට ඔයාගේ lag වෙන්න පුළුවන් විශේෂයෙන්ම Android Emulator සහ Android OS ගත්තාම. ඉතින් ඔයාලට පුළුවන් trick එකක් විදියට
FPS එක ඔෆ් කළා ගේම් ප්ලේ එක FPS එක ඔන් කළා ගේම් ප්ලේ එකක් උයි කරලා මේකේ තියෙන වෙනස ඔයාලට හඳුරගන්න. එතකොට ඔයාලට තේරෙයි මොකේද ලැග් ගතිය අඩු කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ ඒක දිගටම යූස් කරන්න. ඉතින් අද දවසේ අන්තිම ටිප් එක තමයි Free Fire x86 version එක. ඉතින් Free Fire x86 version එක කියන්නේ ඔයාලා දන්නවා සිස්ටම් එකක් ගත්තොත් ඒක 32 bit 64 කියලා version එකක්. ඉතින් මේක apps වලටත් අදාළ ඇති. ඔයාලා මොන හරි software එකක් app එකක් install කරනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම දැකලා ඇති. ඉතින් Android වලත් තියෙනවා ඒ විදිහටම x86 සහ ARM කියලා. ඉතින් ARM කියන්නේ මෙතනදී 64 bit කියන එක. ඉතින් මම දැක්කා ගොඩක් අය දාලා තියෙනවා x86 APK එකක් upload කරාම විශේෂයෙන්ම Free Fire එකක් upload කරාම මේක APK OBB තිරනම් කට්ටි හිතන්නේ එක ARM කියලා. ඇත්තට මේක මේ මෙතන වෙන්නේ. ඉතින් ඔයාලා පාවිච්චි කරලා තියෙන්නේ Samsung Galaxy Store එකෙන් Xiaomi Store එකෙන් සහ Huawei App Galleries වලින් ගන්න APK output කළා තමයි ඔයාලට මේ තනි APK එකක් විදියට Free Fire එක ඔය YouTube channel වල ඔයාලට බලා ගැනීම හැකියාව තියෙන. ඉතින් එහෙම වුණ පළියට මේක x86 කියන්න බෑ. නමුත් ඒ App Stores තුලින් එනවා x86 කියලා officially කියලා දෙනවා. ඒ වගේ මේකෙන් කිසිම effect එකක් වෙන්නේ නැහැ ඔයාගේ account එකට. ඉතින් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව x86 ගන්න තව විදියක් තියෙනවා. ඒක තමයි Android OS එක run වෙන PC එක. උදාහරණයක් විදියට Android OS 32 bit එක අපි ගත්තොත් උදාහරණ විදියට Prime OS 32 bit එකක් වෙන්න පුළුවන්, Drock OS 32 bit version එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ PC එක install කරන ඔයා Play Store එක හරහා Free Fire කියන ගේම් එක. ඉතින් ඊට පස්සේ එතනින් ඔයාලට ඒක install වෙන්නේ මොකද 32 bit system එකක් ඉඳලා ඒ PC එකට මේක install වෙන්නේ 32 bit app එකක් විදියට ගේම් එකක් විදියට. ඉතින් එතනින් ඒක export කළා අරන් තමයි මම ඔයාලට දෙන්නේ pure APK සහ OBB එක x86 වලට support කරන විදියට. ඉතින් ඇත්තම කියන ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ මේ full APK එක තමයි මේ x86 කියන්නේ. ඇත්තට මෙහෙම නෙමෙයි ඒ කතාව වෙන්නේ. ඉතින් මොන හරි ප්‍රශ්න තියෙනවා අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. මේ වගේ useful videos ඔයාලගේ ළඟටම ගෙනලා ගන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. ජය වේවා.